මේ බයිසිකලේ තෙල් කරාමෙන් පාවිච්චි කරන ඕගොල්ලන්ට අද මම කියලා දෙන්න. ස්කූටර්ස් හර ගොඩක් මෝටර් සයිකල් වල එන්නේ මෙන්න මේ යුනිවර්සල් තෙල් කරාමෙන්. සයිඩ් එකට ඔෆ් උඩට ෆුල් ඔන්. ඒ කියන්නේ පෙට්‍රල් මෙතන බටන් කාබරේටර් යන්න පටන් ගත්තා ඔන් කරාම. ඊට පස්සේ මේ රිසර්ව් දැම්මම තමයි මේකේ අන්තිම ලීටර් එකමාර වගේ තෙල් ටික පාවිච්චි වෙන්න පටන් ගන්න. ඉතින් ගොඩක් අය මේ තෙල් එක රිසර්ව් එක දාලා දුවන පුරුද්දක් තියෙනවා. හැබැයි සමහරවිට ඇක්සිඩන්ට්ලි මෙන්න මේ බටේ ගැලවුණොත් හරිවා දන්නේ නැතුව මොකක් හරි මේක ලීක් එකක් වුණොත් එහෙම දන්නේ නැතුව මේ පෙට්‍රල් ඔක්කොම ඉවර වෙන්න පුළුවන් නිසා සේෆ්ම දේ තමයි මේක හැම වෙලාවම ඔන් එකේ දුවලා අවශ්‍ය වුණොත් විතරක් රිසර්ව් එකට දාන එක. අන්න ඒක නිසා තමයි